දවසක් හැමෝටම අදත් මම VS Kitchen තුලින් කොත්තු හදාගන්න හැටි අරගෙන ආව වීඩියෝවක්. අපි බලමු මොනවද අවශ්‍ය කරන්නේ කියලා. මෙතන අරන් තියෙන කොත්තු රොටි. මම මේක ගෙදරදීම හදාගත්තේ. ඔයාලට ඉදිරියේදී මම වීඩියෝ එකක් දාන්න බලාපොරොත්තු වෙනවා රොටි හදාගන්න විදිය ගැන. ඊට අපිට ලීස් කැරට් බිත්තරයක් අවශ්‍ය වෙනවා. අපි පළමුව චාත්තියක් ලිපේ තියලා ඒකට තෙල් මෙසෙන්දි 4ක් විතර දාගමු. දාලා අපි ඉස්සර බිත්තරේ බෙද ගන්න ඕනේ. බිත්තරේ මේ විදිහට පොඩි කෑලි කරලා වෙන් කර ගන්න පුළුවන් විදිහට චූටි කෑලි කරලා වෙන් කර ගන්න පුළුවන් විදිහට මේ විදිහට හොඳට මේක තෙලේ බෙද ගන්න ඕනේ. මේක බෙදීගෙන එනකොට අපි මේකට ඉඟුරු සුදු ලුණු එකට තලාගත්තේ මිශ්‍රණය එකතු කරන්න ඕනේ. මේක හොඳට ටිකක් ටෙම්පරාදු කර ගන්න ඕනේ. මේ විදිහට අපි ටිකක් ටෙම්පරාදු කරගමු. දැන් මම මේකට කැරට් ටික එකතු කරනවා. කැරට් පොඩියට ගාලා ගන්න. මේ විදිහට කැරට් ටික එකතු කරගෙන මේකත් අපි චුට්ටක් ටෙම්පරාදු කරගමු. මේ ආකාරයට අතර ටෙම්පරාදු කරගන්න. අපි දැන් මේකට ලීස් ටික එකතු කරගන්නවා. ලීස් ඔයාලට මේ විදිහට කපා ගන්නත් පුළුවන්. මම මේක චූටියට කපාගෙන තියෙන්නේ. අපි තව ටිකක් ටෙම්පරාදු කරගමු. අපිට මේක හදාගන්න ගොඩක් වෙලා යන්නේ විනාඩි 5ක් විතර කාලයක් යන්නේ. දැන් අපි මේකට ලුණු ටික එකතු කරගමු. ගාම්බිරිස් කුඩු මම මෙතන තේ හැන් දෙක ප්‍රමාණය වගේ එකතු කරා. ඔයාලා රස අනුව එක දාගන්න. ලුණු කුඩුත් මම රස අනුව එකතු කරගත්තේ. දැන් අපි මේක තව ටිකක් ටෙම්පරාදු කරගමු. මේ බලන්න මේක ලස්සන පාටකට ඇවිල්ලා තියෙනවා. මම දැන් මේකට චිකන් පවුඩර් ටිකක් එකතු කරගන්නවා. දැන් අපි කොත්තු රොටි ටික දාගමු මේකට. දාලා අපි මේක හොඳට එළවලුත් එක්ක හොඳට කලවම් කරගන්න ඕනේ. මේ හොඳට ඔක්කොම හොඳට කලවම් කරගන්න ඕනේ. හරිම පහසුයි හදාගන්න. හොඳට පිරිසුදු අපිට හදාගන්න පුළුවන් ගෙදර හදාගන්නකොට. මම දැන් මේකට සෝයා සෝස් ටිකක් දානවා. අපි අවසානටම තමයි සෝයා සෝස් එකතු කරගන්නේ. දැන් මේක අපි හොඳට ආයෙත් හොඳට කලවම් කරගමු. මේක මම දැන් හදලා ඉවරයි. මට මේක හදාගන්න විනාඩි 5ක් විතර කාලයක් ගියේ. ඔයාලට පුළුවන් මේ විදිහට මේක හදලා රස බලන්න. ඒ වගේම තවත් කොත්තු වර්ග වීඩියෝ ඉදිරියේදී මම දෙන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම ඔයාලා මේක හදලා රස බලලා කමෙන්ට් එකක් දාන්න.